දැන් මේ පින්නතුන් කැමැතිද ඔය ඉඳගෙන ඉන්න තැන්වල කෙල ගහන්න කැමැතිද? ජීවිතේ දවසක් එන්නේ නැද්ද අර නේ ඇඳ ගාව බකට් එකක් තියාගෙන කෙල ගහ ගහ ඉන්න වෙන්නේ නැද්ද? කෝ සල්ලි. දරුවෝ සලකයි. සල්ලි තියෙයි. වෛද්‍යවරු ඉඳී. අර අපිට අපි නැති වෙනවා. මගේ කටින් මට වතුර ටිකක් බොන්න බැරි වෙන දවසක් එනවා පින්නතුනි. සංසාරේ කරපු පව් පින් අඩු වැඩි වශයෙන් සමහරක් තැන්වල අපි අසරණ කරනවා හරියට. ඒකයි අර කියන්නේ කරන කලට පව් මිහිරිය මීසේ, විඳින කලට දුක් ගිනි මේ දැඩිසේ. මේ තාක් අපි ජීවිතේ කැමැත්තෙන් කරපු යමක් තියෙනවද ඒ සියල්ල නවත්තන්න වෙනවා. අකමැත්තෙන් කරන හැම එකක්ම කරන්න වෙනවා.